සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවත් සයිබර් ඇටැක් එකක් ගැන. එහෙම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද මේ දවස්වල නිරන්තරයෙන්ම සයිබර් ඇටැක්ස් එල්ල වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මීට කලින් මම කතා කරා Facebook එකට වෙච්ච ඇටැක් එකක් සම්බන්ධව. දැන් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපේ හොස්ටින් එකට වෙන්න ගිය ඇටැක් එකක්. ඒ කියන්නේ ඇටැක් එක වෙන්න දුන්නේ නැහැ. මොකද හේතුව ඒ ගැන දැනුවත් වෙච්ච නිසා. හැබැයි හොස්ටින් එකට ඇටැක් එකක් කරපු එකක් ගැන තමයි මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. ඒ කියන්නේ වෙබ්සයිට් එකක් හොස්ට් කරලා තියෙන හොස්ටින් එකේ යූසර් නේම් පාස්වර්ඩ් කලෙක්ට් කරගන්න ගියපු ඇටැක් එකක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඒ වගේ එකකට කියනවා ෆිෂින් ඇටැක් එකක් කියලා සයිබර් ඇටැක්ස් වල. අන්නේ ෆිෂින් ඇටැක් එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මේ ෆිෂින් ඇටැක් එකක් කිව්වම ඉස්සෙල්ලා මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඔයාලට මේ මොකද්ද මේ ෆිෂින් ඇටැක් එකක් කියන්නේ කියන එක. අපි මුලින්ම බලමු මේ ෆිෂින් ඇටැක් එකක් කියන්නේ මොකද්ද කියන එක. ෆිෂින් ඇටැක් එකක් කියන්නේ ඇටැක විසින් ඔයාලගේ ඊමේල් එකට ඇටැක් එකක් යවනවා. ඒ කියන්නේ ඊමේල් එකක් හරහා. අන්නේ ඊමේල් එක ඔයා ඕපන් කරලා ඒකේ තියෙන මොකක් හරි URL එකකට ගියොතින් ඒ URL එකට ගියාම දැන් හිතන්න උදාහරණයකට දැන් මට වෙච්ච ඇටැක් එක තමයි ඇටැක් විසින් මට එවනවා මගේ මේල් එකක් විදියට A2 හොස්ටින් එක මෙන්න මේ දවස් වෙනකොට රිනිව් කරන්න ඕන කියලා. ඒ කියන්නේ මගේ පේමන්ට් එක එක්ස්පයර් කියන එක තමයි එවන්නේ. එතකොට මම ඒක ඕපන් කරලා හදිස්සිය හරි මම මේකේ ලින්ක් එකට ගියොතින් මට ඇත්තටම පෙන්වන්නේ ඒ අදාළ වෙබ්සයිට් එක නෙමෙයි. ඒ වගේ හදපු ඩමි එකක්. ඒ කියන්නේ උදාහරණයට A2 hosting කියන domain එකට අදාළව ඒ කියන්නේ A2 hosting payment gateway එක තියෙනවනේ. අපි payment කරන්න login වෙන්න තියෙනවනේ. අන්නේ login එකට සමානව හදපු ඩමි එකක් තමයි අපිට preview වෙන්නේ. ඉතින් මම මේකට ගිහිල්ලා මගේ user name password නිකන් හරි ගැහුවොත් ඇටැක විසින් මෙන්න මේ විදිහට කලෙක්ට් කරගන්නවා මගේ data ටික. ඒ data ටික කලෙක්ට් කරගෙන එයා මොකද කරන්නේ මගේ හොස්ටින් එක යාගේ අතට පත් කරගන්නවා. ඉතින් ඒක නිසා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ මේ වගේ ඇටැක්ස් ගැන. නිරන්තරයෙන් සිද්ධ වෙන්න පුළුවන්. සමහරක් විට ඔයාගේ පාස්වර්ඩ් එක එක්ස්පයර් පාස්වර්ඩ් රිනිව් කරන්න කියලා එවන්න පුළුවන් ලින්ක් එකක් දීලා ඒ වගේ පේමන්ට් එක ඉවරයි පේමන්ට් කරපු එක දැන් මේ වෙනකොට කල්ලිකුත් වෙලා තියෙනවා මේ දිනේට කලින් පේමන්ට් කරන්න කියලා එන්න පුළුවන්. අන්න ඒ වගේ নানা ප්‍රකාර විදියට මේ විදිය ඇටැක්ස් එන්න පුළුවන්. ඒක නිසා ගොඩාක් සැලකිලිමත් වෙන්න මේ දේවල් ගැන. මොකද හේතුව මේකකදී අපි සැලකිලිමත් නොවුනොත් අපේ අතින් මේ දේවල් ගිලිහිලා යන්න පුළුවන්. ඊට පස්සේ කරදරයි ටිකක් මේව ගන්න ගියාම. මම පෙන්නනම් ඔයාලට අපිට වෙන්න ගියපු ඇටැක් එක සම්බන්ධව මේක ඇත්තටම වෙන්නේ ගිය සමුදා. ඒ කියන්නේ ඊයේ නෙමේ පෙරේදා. පෙරේදා දවසේදී තමයි මේක සිද්ධ වෙන්නේ. එතකොට 5:44ට එක මේල් එකක් එනවා. 5:45ට තව මේල් එකක් එනවා. අපේ ඔෆිෂියල් මේල් එකට තමයි මේ ඇටැක් එක එන්නේ. A2 hosting කියලා එනවා. payment reminder කියලා. ඉතින් මේ මේල් එකට ගියාම මෙන්න මේකේ දාලා තියෙනවා content එක dear customer we remind that your invoice number එකක් දාලා account එකක් දාලා ඒ ඔක්කොම දාලා මෙන්න මේක මෙන්න මේ දවස් වෙනකොට expire. ඒ කියන්නේ 2024 7:30 වෙනකොට expire වෙනවා කියලා invoice number එකයි domain එකේ නමයි දාලා ඊට අමතරව payment එක කරන්න කියලා URL එකක් දීලා තියෙනවා. මෙන්න මේක තමයි ඉතාමත්ම වැදගත්. මෙන්න මේ URL එක ඇත්තද බොරුද මේ mail එක ඇත්තද කියන එක ඒ වගේම බලන්න මේකේ මේ mail දෙකක් ඇවිල්ලා තියෙනවා. මේකේ තව විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද 5:44ට එකක් ඇවිල්ලා 5:45ට තව එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේ දෙකේම ඕපන් කරලා බැලුවොත් එකම content එක තියෙන්නේ. හැබැයි ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ support dash කියලා email ID එක. මෙන්න මේ email ID එක දෙකේ වෙනස් වෙනවා. පැහැදිලිද? domain එක එකයි. හැබැයි email ID එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මේ කොහොම කරත් මේ link එකට ගියාම මේ link එක open කරොත් ඔයාලට මම පෙන්නන්නම් ඒ ලින්ක් එක ඕපන් කරාම කොයි විදිහටද ක්‍රියාත්මක වෙන්නේ කියන එක. මෙන්න මේ විදිහට මේ තියෙන්නේ ඒ ලින්ක් එක ඕපන් කරාම මෙන්න මේ විදිහට මෙන්න මෙතන තව විශේෂම දෙයක් පෙන්නනවා HTTP කියන එක not secure කියලා තියෙනවා. ඉතින් ඒවත් සැලකිලිමත් වෙන්න ඕනේ අපි මේ ගැන. ඊට අමතරව මෙතන පෙන්නන icon එක A2 hosting icon එක පෙන්වන්නේ නැහැ. shopping cart කියලා A2 hosting කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලින්ක් එකක් තමයි මෙතෙන්ට එන්නේ. හැබැයි A2 hosting එකේ තනිකරම ඩමි එකක් මෙතන හදලා තියෙනවා. මෙතන ඔයාලා බලන්න පුළුවන් මේ තියෙන්නේ A2 hosting එකට login එකේ ඩමි එකක් මෙතන හදලා තියෙනවා. මෙතන නිකන් හරි ඔයා user name password ගහලා ගියොත් ඔයාගේ A2 hosting එකේ ඔයාගේ credential ටික attack වෙත යනවා.
ඉතින් මම ඔයාලට පෙන්නන්නම් A2 hosting එකේ ඔරිජිනල් login එක කොහොමද කියලා. මෙන්න මේ ටැබ් එකේ තියෙන A2 hosting එකේ ඔරිජිනල් login එක. මොකද හේතුව මේවා සැලකිලිමත් වෙන්න ඕන ඔන්න ඔය හේතුව නිසා. අපි නිකන් ආවට ගියාට මේක ආවේ A2 hosting එකේ login එක කියලා කපාටම දුන්නොත් අපේ ඇහැ රැවටිලා අපි ගිහිල්ලා ඇටැක් එකකට මුහුණ දෙන්න පුළුවන්. ඉතින් මම පෙන්නන A2 hosting එක මෙන්න ඔරිජිනල් A2 hosting එකේ බලන්න URL එක කොහොමද තියෙන්නේ කියලා login එකට my2hosting.com කියන එක තියෙන්නේ. එතකොට මෙතන තියෙන්නේ වෙනම නමක්. ඊට අමතරව බලන්න මේ වෙබ්සයිට් එක සම්බන්ධව මේ වෙබ්සයිට් එකේ මේ උඩ ටික නම් පිළිවෙලට ඒ විදිහටම හදලා තියෙනවා. මේ ඔයාලට බලන්න පුළුවන් මේ ටික ඒ විදිහටම හදලා තියෙනවා. එතකොට ඒ ඩමි එක පොඩි වෙනසක් තියෙනවා. මේ පේනවද? ප්‍රමාණයන් වල සහ ෆ්‍රොන්ට් එකේ වෙනසක් තියෙනවා. මෙතන login කියන එකේ G අකුර සහ මෙතන login කියන එකේ G අකුර වෙනස් වෙලා තියෙනවා. ඊට අමතරව බලන්න මෙන්න මේකේ පහලට ගියාම A2 hosting එකේ මෙන්න මේ විස්තර ටික තියෙනවද කියලා ඒ වෙබ්සයිට් එකට ගියාම ඊට පස්සේ මේ බලන්න මේ පල්ලෙහා ඒ විස්තර කිසිම දෙයක් නැහැ. ඇත්තටම මේ ගැන සැලකිලිමත් නොවුනොත් ඇටැක විසින් අපේ ක්‍රෙඩෙන්ෂල් එයාගේ අතටපත් කරගන්නවා. ඉතින් එයාට ඕන විදිහට එතනින් පස්සේ එයාට කැමති දෙයක් අපේ වෙබ්සයිට් එක හෝ නැත්නම් හොස්ටින් එකේ කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩාක් සැලකිලිමත් වෙන්න මේ දේවල් ගැන. අනිත් එක ඔයා ඔෆිස් ඒ කියන්නේ ආයතනයක් පවත්වනවා නම් අනිවාර්යයෙන් ආයතනයේ අනිත් සේවකයන් දැනුවත් කරන්න. මොකද හේතුව මේ මේල් එක ඇක්සස් කරන්න එකම පුද්ගලයෙක් නොවෙනවා නම් පුද්ගලයෝ කිහිප දෙනෙක් ඇක්සස් කරනවා නම් ඔයා සැලකිලිමත් වුණාට වැඩක් නැහැ. ඒ කියන්නේ ඔයා මේව ගැන අවධානයෙන් හිටියට වැඩක් නැහැ. හැබැයි වෙනත් සේවකයෙක්ගේ අතින් මේ වගේ ප්‍රශ්නයකට නතු වෙන්න පුළුවන් ඔයාගේ ඔෆිස් එකේ වෙබ්සයිට් එකක්. ඒක නිසා මේ ගැන අනිවාර්යයෙන්ම අනිත් ආයතනයේ අනිත් සේවකයෝ දැනුවත් කරන්න ඕනේ. නැත්තම් ඔයා කොච්චර පරිස්සම් කරන්න හැදුවත් ඔයාගේ අතින් මේ වෙබ්සයිට් එක ගිලිහිලා යන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න. මොකද හේතුව දෙයක් වුණාට පස්සේ අපි ඒක රිකවර් කරගන්න දඟලනට වඩා ඒ දේ වෙන්න කලින්ම ලක්ව ගන්න එක තමයි ගොඩක් වටින්නේ. මේ එක පැත්තක් විතරයි මම ඊට කලින් කතා කරා Facebook පැත්ත. ඉතින් මේ විදියට নানা ප්‍රකාර ඇටැක්ස් එන්න පුළුවන්. කොයි විදියටද අපි දන්නේ නැහැ ඊළඟ ඇටැක් එක එන්නේ. ඉතින් කොහොම කරත් මේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ අපි හැමෝම. මොකද ගොඩක් දුරට මේ දේවල් ගැන අපේ මිනිස්සු දැනුවත් නැතිකම නිසා තමයි මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ. ප්‍රධාන වශයෙන් ආයතනයක් වශයෙන් ගත්තොත් ඒ ආයතනවල ආරක්ෂාවට ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි දෙයක් ගන්න තියෙනවා කියලා. එහෙමනම් ඔයාලා දිගටම මගේ channel එකත් එක්ක රැඳින්න මාව subscribe කරන්න. එතනින් පස්සේ ඔයාලට තව ඉදිරියේදී මොන හරි එන්න පුළුවන් දේවල් සම්බන්ධව මම දිගටම දැනුවත් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බොහොම ස්තුතියි.